ආයුබෝවන් කියලා පිළිගන්නවා ගණිත අත්වල YouTube channel එක වෙත. මේ වගේ වටිනා අධ්‍යාපනික වීඩියෝ නැරඹීම සඳහා ගණිත අත්වල channel එක subscribe කරලා තියාගන්න කියලා මං ඔයාගෙන් ඉල්ලනවා. ඔයා බලාගෙන හිටියේ කියන්නේ 2025 ඒ ලෙවල් විභාගය කවද තියෙයිද කියලා. ඔන්න ඒකේ නිවැරදි දවස රජය විසින් මේ වෙද්දී නිවේදනය කරලා තියෙනවා. වීඩියෝ පටන් ගන්න කලින් මං කියනවා ඔයා 2025 ඒ ලෙවල් ලියන කෙනෙක් නම් මගේ channel එක subscribe කරලා තියාගන්න. මොකද ඔයා විභාගය ලිව්වට පස්සේ ගෙදර වෙලා බලන්න පුළුවන් ඔයාට MCQ ලකුණු සහ අනිත් විෂයන් වල නිවැරදි පිළිතුරු ඔයාට විභාගය ලිව්වට පස්සේ ගෙදරට වෙලා බලා ගන්න පුළුවන්. ඒ හින්දා මේ channel එක subscribe කරලා තියාගන්න කියලා මං ඔයාලගෙන් ඉල්ලනවා. හරි, අපි එහෙනම් යමු වීඩියෝ එකට. දැන් ඔයාලා බලාගෙන ඉන්නේ කවද්ද A level exam 2025 A level exam එක කවද්ද තියෙන්නේ කියලා ඔයාලා බලාගෙන ඉන්නවා. ගොඩක් අය කිව්වා සැප්තැම්බර් ඔක්තෝබර් වගේ තියෙයි කියලා. ඒ වුණාට දැන් මේ වෙද්දි රජය නිවේදනය කරලා තියෙනවා 2025 A level තියෙන්නේ නොවැම්බර්, කියන්නේ 2025 නොවැම්බර් 10 ඉඳන් දෙසැම්බර් 5 වෙනකන් කියලා. ආයි කියන්නම් මං දිනේ 2025 නොවැම්බර් 10 ඉඳන් දෙසැම්බර් 5 වෙනකන් ඔන්න 2025 ඔයාලා බලාගෙන හිටි A level exam එක තියෙනවා.